Hello everyone, welcome to Unbox portal. ඔයාලා දැනටමත් දන්නවා මොකද්ද මේ වීඩියෝ එකෙන් අරන් ඇවිත් කියලා? මේ Mac එකේ unboxing වීඩියෝ එක තමයි අද කරන්න යන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් අපිව subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරලා notification all දාලා තියාගන්න. ඉස්සරහට අපි කරන වීඩියෝස් හැම එකම ඔයාලට බලා ගන්න පුළුවන්. දෙදස් විසේකේද රිලිසුට M1 චිප් එකත් එක්කාව iMac එකෙන් තමයි Appleලා අවුරුදු ගානක් අරගෙනාව Intel base system එකෙන් සම්පූර්ණයෙන්ම අයින් වෙලා Appleලටම ආවේනික all-in-one chip එකක් එක්ක Apple Silicon වලට move වෙන්නේ. ඒ 5 nanometer processor එකක් එක්කාව M1 iMac එකේ. මේ Mac එක රිලීස් වෙලා අවුරුදු 2.5ක් වගේ කාලයක් බලන් ඉන්න වෙනවා M3 chip එකත් එක්ක Mac එකක් රිලීස් වෙනකම්. මොකද 2022 දී ආව M2 chip එකත් එක්ක iMac වල අප්ඩේට් එකක් උනේ නැහැ. මෙතනදී කලින් M1 එකත් එක්ක ගත්තම M3 Mac එකේ කිසිම වෙනසක් පිටතදී බලා ගන්න අපිට ලැබෙන්නේ නැහැ. ඒත් internally මෙයාලා වෙනස්කම් කීපයක් කරලා තියෙනවා. 16GB සහ 8GB unified memory එකක් එක්ක තමයි M1 iMac එක රිලීස් උනේ. ඒත් M3 එකේදී 24GB දක්වා unified memory එකට අපිට යන්න පුළුවන්. M1 family එකත් එක්ක compare කරද්දී up to 2.5 rendering speed එකට යන්න මේ Mac එකේ පුළුවන්. ඒ වගේම performance scores 130ක වගේ ගෙනුත් efficiency scores 150ක වගේ ගෙනුත් neural engine එක 160ක වගේ ගෙනුත් වේගවත් වෙලා තියෙනවා. 2023 ඔක්තෝබර් 30 වෙනිදා Scary Fast event එකේදී Apple M3, M3 Pro සහ M3 Max chips තුන introduce කරනවා. ඒ 3 nanometer process technology එකත් එක්ක. මේ අලුත් chip එකත් එක්ක dynamic caching technology එක Apple introduce කරනවා. මේකෙදී එක කාර්යයක් සඳහා ඊට අවශ්‍ය memory එක විතරක් allocate වෙන නිසා professional apps සහ games වල performance boost වීමක් සිද්ධ වෙනවා. ඒකෙදී hardware accelerated ray tracing සහ mesh shading වගේ rendering features Mac වලට පළවෙනි වතාවට හඳුන්වලා දෙනවා. මේක නිසා game developersට ray tracing පාවිච්චි කරලා සාමාන්‍යයෙන් අලුත්ම gaming console වල එන accurate shadows සහ reflections වගේ දේවල් enable කරන්න පුළුවන්. මේක Windows user කෙනෙක්ට නම් අලුත් දෙයක් නෙවෙයි. මොකද Nvidia සහ AMD GPU වල hardware based ray tracing full support කරනවා. මේ නිසා PC සහ Windows based laptop වලට සීමා වෙලා තිබුණු high end games මේ chip එකත් එක්ක Mac usersට හොඳ quality එකකින් play කරන්න පුළුවන්. දැනට App Store එකේ ඉදිරියේදී release වෙන්න තියෙන games කීපයකුත් බලා ගන්න පුළුවන්. ඒ වගේම hardware level AV1 decoding support කරන නිසා streaming service වලදී high quality experience එකක් ගන්න userට පුළුවන් වෙනවා. මම දැන් මාසෙක විතර ගත්ත user experience එකත් එක්ක photo editing වලදී, video editing වලදී, games play කරද්දී, ඒ වගේම movies බලද්දී ඉතාමත් පැහැදිලි වර්ණ පරාසයක් මට experience කරන්න ලැබුණා. මිලියන 11.3ක pixel එකේ න 24 inch 4.5K retina display එක 500 nits දක්වා උපරිම brightness වගේකින් තමයි එන්නේ. 1080p FaceTime camera එකක්, studio quality mics, speakers hiking and sound system එකක්, Wi-Fi 6E, Bluetooth 5.3, Gigabit Ethernet වගේ features ගොඩක් එක තමයි මේ Apple Silicon chip එකත් එක්ක එන all-in-one computer එක release වෙන්නේ. Mac එකේ base model එක ගැන කතා කරනවා නම් blue, green, pink සහ silver කියන colors හතරෙන් මිලදී ගන්න පුළුවන්. මේකෙදී 8 core CPU එකක් සහ 8 core GPU එකක් එක්ක තමයි base model එක බලා ගන්න ලැබෙන්නේ. base model එකත් එක්ක එන Magic Keyboard එකේ Touch ID එක බලා ගන්න වෙන්නේ නැහැ. upgraded version එක බලද්දී Ethernet cable එකක් නැතුව තමයි මේ base model එක release වෙන්නේ. ඔයාට $30ක් ගෙවලා කැමති නම් Ethernet cable එකක් මේකට add කරගන්න පුළුවන්. ඒ වගේම upgraded version එකේ තියෙන Thunderbolt ports දෙක සහ USB 3 ports දෙකක් මේකෙදී බලා ගන්න වෙන්නේ නැහැ. ඒ වෙනුවට Thunderbolt ports දෙකක් විතරයි මේ model එකත් එක්ක එන්නේ. අපි අද unbox කරන්න යන්නේ 24GB unified memory එකක් එක්ක එන upgraded version එක.